මේ වීඩියෝෙන් අපි කියලා දෙන්නම් Sipsuru වෙබ්සයිට් එක කරා කෝසස් වලට ගෙවීම් කරන්න කොහොමද කියලා. ඉස්සරහම www.sipsuru.com වෙබ්සයිට් එකට යන්න. Sipsuru වෙබ්සයිට් එකට යද්දි Google Chrome වෙබ් බ්‍රවුසර් එකම යූස් කරන්න. ඔයාලගේ යූසර් නේම් පාස්වර්ඩ් ටයිප් කරලා account එකට log වෙන්න. account එකට log වුණාම ඔයාලට පේනවා මෙන්න මේ වම් පැත්තේ උඩ තියෙන home button එක. ඒක ක්ලික් කරාම දැන් Sipsuru වෙබ්සයිට් එකේ ක්ලාසස් කරන ගුරුවරුන්ගේ ලිස්ට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට අදාළ ගුරුවරගේ account එකට ක්ලික් කරන්න. එතකොට ඔයාලට දැනට තියෙන කෝසස් මොනවද කියලා බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට අවශ්‍ය කෝස් එක ක්ලික් කරන්න. ඒක ෆ්‍රී කෝස් එකක් නම් ඔයාලට කෙලින්ම Sipsuru මීඩියා ප්ලේයර් හරහා වීඩියෝස් බලන්න පුළුවන්. ගෙවීම් කරලා ගන්න තියෙන කෝස් එක නම් මෙන්න මේ වගේ වෙන්න තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන තියෙන බැංක් ඩිපොසිට් බැංක් ට්‍රාන්ස්ෆර් කියන ඔප්ෂන් එකෙන් ගෙවීම් කරන්න කොහොමද කියලා අපි බලමු. පහළ තියෙන මේ ඩීටේල්ස් ටික ගොඩක් වැදගත්. විශේෂයෙන් මේ Sipsuru අංකය කියන එක. මේ ටික කොලේ කරලා ලියලා තියාගන්න. නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගාලා සේව් කරගන්න. මේ Sipsuru අංකය බලන් වෙන එක ගෙවීමකට විතරයි. ඒ කියන්නේ ඊළඟ වතාව ගේම් කරද්දී ඔයාලට ලැබෙන අලුත් Sipsuru අංකය. මේක බැංක් ඩිපොසිට් වගේම ඔන්ලයින් බැංකින් කරන අයට අදාළයි. ඔය අදාළ මුදල ගෙවලාද කියලා අපි දැනගන්න මේ Sipsuru අංකය. බැංක් ඩිපොසිට් කරන අයට අපි මෙතන පහලින් දාලා තියෙන එක්සැම්පල් ස්ලිප් එක. ඔයාලගේ බැංක් ස්ලිප් එක පුරවන කලින් ඒක හොඳින් බලා ගන්න. account number එක account name එක මේ විදිහට ලියලා මෙතන කෝස් එකට දාලා මුදල් සටහන් කරන්න. වැදගත්මදි. මෙන්න මේ Sipsuru අංකය මෙතන ලියන්න අවදක් කරන්න එපා. බැංකු නිලධාරියට මතක් කරලා කියන්න මේ නම්බර් එක එන්ටර් කරන්න කියලා. ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන්ස් කරන අයත් මෙන්න මේ Sipsuru අංකය මෙන්ෂන් කරන්න අවදක් කරන්න එපා. ගෙවීම් කරලා ඉවරනම ආයෙත් එන Sipsuru වෙබ්සයිට් එකට පහළ තියෙන මේ enroll me බටන් එක ක්ලික් කරන්න. මේ වගේ වින්ඩෝ එකක් ආව නම් ඔයාගේ රික්වෙස්ට් එක කම්ප්ලීට්. සාර්ථකව ගෙවීම් කළා නම් පැය 24ක් ඇතුළත අපි ඔයාලට පාඩමට සම්බන්ධ වෙන්න අවස්ථාව දෙනවා. පාඩම ආරම්භ වෙන දවස් දෙකකටවත් කලින් ගෙවීම් කරනවා නම් ඒක අපි හැමෝටම පහසුයි.